ආයු චිත්‍රපටයේ තිරගත කිරීම වලට දකුණේ වෙරළ තීරය තෝරාගන්න ප්‍රධානම හේතුව වුණේ ඒ බීච් වල අපිට නිරන්තරයෙන් දකින්න හම්බ වෙන සුන්දරත්වයට එහා ගියපු ඒ වෙරළ සහ එම පරිසරය විසින් අපි ඇතුලේ ඇති කරන හැඟීම් සමුදායක් නිසා කියලා කියන්න පුළුවන්. මේක හරි වැදගත් කාරණයක් වුණා අපේ චිත්‍රපටයට. දකුණු දිගට ගියොත් වෙරළ ආශ්‍රිතව අපිට විවිධ වර්ණවල ජීවිත දකින්න හම්බ වෙනවා. එතකොට ඒ ගිනි ගහන අවුව, ඒ අවුව ගැන වගේ වගක් නැතුව ජීවත් වෙන මිනිස්සුන්ගේ හිනාවල්, ඒ හුළඟත් එක්ක පැතිරලා යන මූදු රැලි වල සද්දේ, නොනවත්වාම අපිට ඇහෙන ඒ සද්දේ. මේ සියල්ලම වගේ ආයු චිත්‍රපටයේ රිද්මයට එකතු වුණා. පැරට් රොක් කියන්නේ මිරිස්ස බීච් එකේ සංචාරකයන් අතර ප්‍රසිද්ධ තැනක්. චිත්‍රපටයේ රූගත කරපු පසුතල වලින් පැරට් රොක් කියන්නේ සුවිශේෂී වූ එකක්. ඒ පොඩි ගල් පර්වතය උඩ ඉඳන් මුහුද දිහා බලාගෙන ඉන්නකොට ආයු චිත්‍රපටයේ මූලිකවම අපි කතා කරන ජීවිතේ රැලි, ආදරය, දරා ගැනීම සහ අලුත් ආරම්භයක් වැනි අදහස් දැනෙන්න පටන් ගන්නවා. ඒ නිසා මං හිතන්නේ දකුණු වෙරළේ ආලෝකය, ඒ ආත්මය ආයු චිත්‍රපටය පුරාවටම අපිට දැනෙන්න ගන්න.